හලෝ යාළුවනේ, ඔන්න ඉතින් අද මං ඔයගොල්ලන්ට ගේන්නේ සුපිරිම සුපිරි සොම්බි ගේම් එකක් යාළුවනේ. මේක අපිත් තියෙන යාළුවනේ බේස් හදලා බේස් එකක් හදන්න. ඒක අපිත් තියෙන ලෙවල් අප් කරන්නෙකුත්. ඉතින් මං ඒක දැන්ට ගොඩක් ඒවා ලෙවල් අප් කරලා තියෙන්නේ. යාළුවනේ මං දැන්ට ඒක බේස් එක ගොඩක් දුරට හදාගෙන තියෙන්නේ යාළුවනේ. මේ තියෙන්නේ යාළුවනේ බේස් එක. ඔබ බලමු යාළුවනේ මට මේකේ මේ තියෙන එක හදන්න පුළුවන් දේවල් යාළුවනේ. මෙන්න මේක මං හදලා තියෙන මේ ටිකම. මට තව චුට්ටයි හදන්න තියෙන්නේ, මේ උඩ චුට්ට විතරයි යාළුවනේ. යාළුවනේ මේක අපිට සොම්බිත් එක්ක සර්වයිව් වෙන්න. මේ තියෙන මේකේ තව තියෙනවා යාළු ස්ටෝරි මෝඩ් එකක්. මෙන්න මේක. ඒක තාම මට අන්ලොක් නෑ යාළුවනේ. ඒක අපිට උනන් මේ මැප් එක ඉවර කරලා ඊළඟ එකට යන්න යාළුවනේ. ඊළඟ එකත් ඉවර කරලා තව එකකට යන්න යාළුවනේ. තව එකකින් තව එකකට. ඔයගොල්ලන්ට මේකේ අනිත් මැප් එකේ ගේම් ප්ලේ එකක් ඕන නම් කියන්න යාළුවනේ. මේ තියෙන්නේ යාළුවනේ. මේක අපිට මේ වගේ දේවල් අප්ඩේට් කරන්න පුළුවන්. මේ තියෙන්නේ මෙන්න මෙතන ඉන්න මෙන්න මේ ඉන්න සොම්බි. මේ ඉන්නේ සොම්බි. උන්ට ගිහින් ගහනවා. මං ඒකේ සොම්බි එක්ක ගහනවා දැක්කොත් වෙන්නත්. යාළුවනේ මේ තියෙන්නේ කො අප්ඩේට් කරන එක. හොඳට ගොඩක් ඒවා අප්ඩේට් කරන් තියෙන යාළුවනේ. බලන්න මේ තියෙ මෙන්න මෙතන තමයි එයාලා සොම්බින්ට ගහනවා. මෙතන යාළුවනේ අපිට සර්වයිවර්ස් හොයාගෙන මේක සර්වයිව් වෙන්න තියෙන්නේ. මේක සමහර අයට ලෙඩ හැදලා මැරෙනවා යාළුවනේ. දැක්කනේ කන්න නැතුව මැරෙනවා. බොන්න නැතුව මැරෙනවා. මේකේ තව අප්ඩේට් කරන් තියෙනවා. මම මේක එච්චරටම ගහලා නෑ, චුට්ටයි ගහලා තියෙන්නේ යාළුවනේ. දවස් දෙකක් සතියක් වගේ යාළුවනේ මේක ගහලා තියෙනවා. ඒත් යාළුවනේ මේක අප්ඩේට් කරන්න බැරි වුණා. දැක්කනේ. කො මෙතන වෛරස් එකක් යන්න කෙනෙකුත් ඉන්නවා යාළුවනේ. කො යා? කෝ එයා? මේකේ වෛරස් එකක් යන්නම් එයාලා මැරෙනවා. දැක්කනේ යාළුවනේ. සොම්බි එනවා යාළුවනේ. සමහර අය කන්න නැතුව මැරෙනවා. සමහර අය සොම්බින්ගෙන් ගුටි කාලා මැරෙනවා. අපිට මෙන්න මෙතනින් පුළුවන් අලුත් මිනිස්සු සර්වයිවර්ස් ලා හොයන්න. අන්න අර තියෙන වෙඩි තියෙනවා. කට්ටිය වෙඩි තියෙනවා සොම්බින්ට. අන්න තව කෙනෙක්ට වෛරස් එක හැන්න යාළුවනේ. මේ තියෙන්නේ මෙන්න මේක මත් තව ටිකයි අප්ඩේට් කරන් තියෙන යාළුවනේ අන්ලොක් කරගන්න. මේ තියෙන්නේ එක්කෙනෙක් ඉන්නවා කියලා පෙන්නනවා. මේක අප්ඩේට් කරන්න 60ක් ඕනේ යාළුවනේ. මේක අප්ඩේට් කරන් තියෙනවා. අර තියෙන. මම මේ අප්ඩේට් කරලා තියෙන හොඳටම යාළුවනේ මේ මැෂින් ගන් ටික. තව චුට්ටක් අප්ඩේට් කරන් තියෙනවා. මීට වැඩිය බලවත් ගන් එක්කුත් තියෙනවා යාළුවනේ. ඒක තාම මට අන්ලොක් නෑ. මේ තියෙන ස්නයිපරේ අරකයි. අනිත් ගන් එක්කුයි. තව අලුත් ගන් එක්කුයි යාළුවනේ. මං ඔයගොල්ලන්ට පෙන්නන්නම් එකක් බිල්ඩ් කරලම. යාළුවනේ මේකට ඕන වෙන ගානකුත් තියෙනවා. මේ බුට් 280ක් ඕන එක ටරට් එකක් හදාගන්න.. ඒක නිකන් Clash of Clans වගේ ගේම් එකක්. මේ තියෙන ඒගොල්ලන්ගේ ස්පීඩ් එක වැඩි කරලා තියෙන්නේ. මං දන්නේ දැන් සොම්බි එනවා රෑට යාළුවනේ. මේ ඉන්නේ සොම්බි එන දෙන්න. හොඳ රෑ වුණා. යාළුවනේ ඈතට කරලා බලමු. මං එනවා යාළුවනේ සොම්බි. මැරෙනවා යාළුවනේ සොම්බි. ඒ ගොඩක් අය මැරෙනවා කෑම නැතුව. දැක්කනේ. මේ කරලා අන්නතන මෙන්න මෙතන තියෙන මේ සැටලයිට් එක. ඒකට ගැහුවොත් අපි මේ පරදිනවා යාළුවනේ. ඔන්න දිනුවා. මේක 30ක් ඕනේ යාළුවනේ. මේ ඉන්නේ යාළුවනේ ඒ කියන කැරක්ටර්ස්ලා. මේ තියෙන්නේ යාළුවනේ. තව අය තියෙනවා. තව තව මැප් වලට යන් තියෙනවා. සමහරු 12,000ක් මං තාම 3000 එකතු කරලා තියෙන්නේ යාළුවනේ. මේක එක්කනේ 15,000ක් ඉල්ලන. යාළුවනේ තව ටික වෙලාවකින් මට ඔයාලට මේක ස්ටෝරි මෝඩ් එකේ එක මැච් එකක් පෙන්වන්න පුළුවන් වෙයි. බලමු අපි අඩු අය කවුද කියලා. මේකේ අපිට පුළුවන් කට්ටියට දෙන්න එක එක ඒවා. ෆාම් නෑ. එතන දෙන්නෙක් නෑ. කවුරු හරි කෙනෙක් මැරුණාද කොහෙද යාළුවනේ? 249යි. මට මතක විදියට මේක අප්ඩේට් කරන් 280ක් වගේ. ඒ වලට මේ ඉස්සරහට දෙන්න දේවලුත් තියෙනවා යාළුවනේ. අන්න දැක්කනේ. මේ මැරෙන්නේ ගස් කෙනෙක් නෙමෙයි. ගල් කෙනෙක්. මේ තියෙන හොඳට එකක් ගිහින් පෙන්නන්න. එක්කද යාළුවනේ. මේ වගේ බොස්ලා පරද්දලා අපිට මැප් අන්ලොක් කරගන්න තියෙන යාළුවනේ. එක්කනේ යාළුවනේ මං දින්නා. මේ තියෙන යාළුවා රිපෝට් එක. එක්කෙනා මැරිලාලු. 250ක් තියෙනවා. 50කින් මේක හදන්න පුළුවන් යාළුවනේ. මේක හදන්න පුළුවන්. මේක හදන්න පෙන්නන්නම්. යාළුවනේ මං අදට ගිහිල්ලා එන්නම්. මේකේ තියෙන යාළුවනේ අපිට සර්වයිව් වෙන්න. ඔයගොල්ලෝ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ එක ලයික් කරන්න. අපි ගිහිල්ලා එන්න යාළුවනේ. Good bye.